අයිබෝන් ළමයි. ඉතින් කලින් වීඩියෝ එකේදී මම එක්ස්ප්ලේන් කරා අපේ රිසර්ච් ප්‍රොබ්ලම් එක රයිට්. මොකද්ද අපිට තියෙන ප්‍රශ්නේ. ඊට පස්සේ දැන් මම කිව්වා අපි ඩීප් ලර්නින් අප්‍රෝච් එකක් පාවිච්චි කරනවා කියලා. සෝ මේ වීඩියෝ එකේදී මම කතා කරන්නම් අපි ගත්ත ඩීප් ලර්නින් අප්‍රෝචස් දෙක මොනවද කියලා. මම ඒ ගත්ත ගෲප්ස් වල මේ පේපර්ස් ටික මම පෙන්නන්නම්. ඕකේ. සෝ ඉස්සල්ලාම මතක තියාගන්න අපි අප්‍රෝචස් දෙකක් ගත්තා. එකක් තමයි සුපර්වයිස්ඩ් අප්‍රෝච් එක. අනිත් එක තමයි අන්සුපර්වයිස්ඩ් අප්‍රෝච් එක. මම මේක පැහැදිලි කරන්නම් මොකද්ද මේකෙන් අදහස් කරන්න කියලා. සෝ ෆස්ට් මෙතඩ් එක තමයි සුපර්වයිස්ඩ් එක. ඉතින් ඒකට අපි පාවිච්චි කරා මේ පැකේජ් එකක් තියෙනවා content aware image restoration කියලා. ඉතින් මේකට අපි කියන්නේ care කියලා. මේක මේ ඒගොල්ලන්ගේ පේපර් එකක් තියෙනවා මේක ගැන. සෝ මම ඒක ගැනත් කතා කරන්නම්. දැන් ඒකේ බේසික් අයිඩියා එක තමයි හිතන්න බලන්න ඔයාලට මේ ඉන්පුට්, ඒ කියන්නේ noisy input image එකක් දෙනවා. ඒ වගේම ground truth එක දෙනවා. මේකව දෙක නිකන් අරන් තියෙන්නේ වෙනම exposure times දෙකකින්. ඉතින් මේක අඩු exposure time එකකින් මේක වැඩි exposure time එකකින් අරගෙන ඒගොල්ලන් මේ network එකට කියනවා right මේ දෙකේ patterns වලින් ඉගෙන ගන්න කියලා. මේකේ තියෙන රටාවන් මොනවද කියලා ඉගෙන ගන්න කියලා. එහෙම දීලා ඒක train කරනවා. so ඒක train කරාට පස්සේ ඒගොල්ලන් randomly වෙන මේ noisy image එකක් දීලා ඒක restore කරනවා මෙන්න මේ level එකට. so අපිට පේනවද දැන් මේක තමයි noisy එක. ඒගොල්ලන් zoom කරලා තියෙන්නේ. ඊට පස්සේ ඒක network එකෙන් restore කරනවා මේ විදියට. දැන් ground truth එකක් තියෙනවා ඒගොල්ලන්ට compare කරලා බලන්න කොච්චරක් දුරට ඒක සාර්ථකද කියලා. මේ computer science වල මේ ground truth කියන වචනේ පාවිච්චි කරනවා ගොඩක් විට. ඉතින් so මතක තියාගන්න ඒකේ ground truth එකෙන් අදහස් කරන්නේ like the best quality කියන එක. ඒකෙන් තමයි අපි compare කරන්නේ අපේ restoration එක කොච්චර හොඳද කියන එක. right? so අපිත් හිතුවා right දැන් මේක මේ අපේ approach එක උනේ දැන් අපි මේ computer simulation එකක් පාවිච්චි කරා මේක ground truth මේක මේ නිකන් අර particles එහාට මෙහාට හෙලවෙනා වගේ අපි computer model එකක් develop කරා මෙහෙම හෙලවෙන එක. ඊට පස්සේ අපි ඒකට noise දානවා. artificially මේ computer noise එකක් දානවා ඒකට. ඉතින් මේ තියෙන එකට අපි noise දාලා අපි මේ ජෝඩුව මේ train කරනවා. ඒ වගේම අපි මේ biological sample එක ගත්තා. මේක ඇත්ත මේ අර මං කිව්වා වගේ අර මේ chromatin එකේ තිබ්බ පින්තූරයක්. ඉතින් මේක high exposure time එක 1000 milliseconds. ඊට පස්සේ මේක low exposure time 10 milliseconds. ඉතින් මේ දෙක දීලා අපි network එකක් හදා ගන්නවා. ඊට පස්සේ බලනවා මොන වගේ prediction එකක්ද එකකින් කරන්න කියලා. right? so මේක supervised එක. second එක තමයි මේ unsupervised එක. ඒතර unsupervised එකෙන් ඇත්තට වෙන්නේ ඒකේ මේ මං කිව්වා වගේ මේ ඒකේ noisy images විතරයි දෙන්නේ. so තනිකරම අර මේ noise add කරපු images දීලා එකෙන් කරන්නේ මේ noise pattern එක recognize කරන්න බලනවා. so ඒකත් interesting paper එකක්. so මේ විදිහටම අපි මේ කරා මේ අපේ live cell මේක මම කිව්වාගේ simulation තනිකර computer model එකක්. මේක ඇත්ත data. so real data එකෙන් අපි මේක දාලා බලනවා. so let's go to the individual papers to see how these guys do these things. so මතක තියාගන්න research is based on what people did before you. so ඔයාගේ idea එක හැමතිස්සෙම try කරන්නේ අනිත් අය කරපු දේවල් බලාගෙන. right? so ඒ සඳහා අපි මෙන්න මේ care නැත්නම් care paper එක අපි යොදාගත්තා. so මේක සිරා paper එකක් මේ මම description එකේ දාන්න. දැන් ඒක ඒගොල්ලන්ගේ argument එක මේකයි. හරි? මේ ඒගොල්ලන් අඩු exposure time එකකුයි වැඩි exposure time එකකුයි තියෙන image මේ pairs අරගෙන ඒක ඒගොල්ලන් මේ train කරනවා. කියනවා මේකේ patterns ටික මොනවද කියලා identify කරන්න. ඊට පස්සේ මේ ඒගොල්ලන් ඒක වෙනම noisy image එකකට දීලා කියනවා restore කරලා පෙන්නන්න කියලා. so මේ පින්තූර දැක්කම පේනවද දන්න එක මේ මාර ලස්සනයි. ඉතින් මේගොල්ලන්ගේ මේ biological samples වල පාවිච්චි කරලා තියෙන්නේ. so මේ input එක ඒගොල්ලන් මේ train කරලා ගන්නවා. ගොඩාක් computer science papers වල සාමාන්‍යයෙන් කරන දෙයක් තමයි ඒගොල්ලන් මේ comparison එකක් දෙනවා අනිත් අයගේ method එක මගේ එකට වඩා කොච්චර හොඳද කියන එක. so එහෙම scene උත් තියෙනවා. ඊට පස්සේ අනිත් එක තමයි මේ unsupervised method එක. ඒකේ නම තමයි noise to void කියන එක. so ඒගොල්ලන් කියන්නේ learning denoising from single noisy images. right?
මේ ෆ්ලෝරියන් ජුග් කියන එක්කෙනා තමයි අර පේපර්ස් දෙකේම මේ කොමන් ඕතර් කෙනෙක් හැටියට ඉන්නේ. ඉතින් මෙයා තමයි අර කම්පියුටර් සයන්ස් එක්ස්පර්ට් අර මේ පේපර්ස් දෙකේම. සෝ ඕන්න මෙයාගේ නම සර්ච් කරලා බලන්න මෙයා කරන අනිත් වැඩ මොනවද කියලා. මුස්තිය සිරා වැඩ කරනවා. මේ ඊට පස්සේ දැන් ඒගොල්ලන්ගේ ආගියුමන්ට් එක මම පෙන්නන්නම්. මේ ඒගොල්ලන්ගේ දැන් කම්පියුටර් සයන්ස් පේපර්ස් වල බලන්න ඒගොල්ලන් ලස්සනට අර මැතමැටිකල් ඉක්වේෂන් එක දාලා තියෙනවා. මේක තනිකර මේ අර බේස් තියරම් දන්නවා නම් ස්ටැටිස්ටික්ස් වල අන්නේ ඒක යොදා ගන්න අවස්ථාවක් කියලා මට හිතෙනවා. සෝ ඒකයි මේ ගොඩක් මේ මැතමැටික්ස් තියෙන්නේ මේ කම්පියුටර් සයන්ස් පිටිපස්සේ. සෝ මේක ඒගොල්ලන්ගේ මේ ආගියුමන්ට් එක රයිට්. ඒගොල්ලන් කියන්නේ සාමාන්‍යයෙන් අපි මේ පික්සල් ඇරේ එකක් කියලා හිතන්නකෝ. මේ පික්සල් වැලියුස් ටික අපි දීලා අපි නෙට්වර්ක් එකට කියනවා රයිට් ඒකම ප්‍රෙඩික්ට් කරන්න කියලා. මේගොල්ලන් කියනවා මේ අපි පික්සල් වැලියු එකක් දෙනවා. හැබැයි අපි එක පුංචි මේ එක පික්සල් එකක් අපි වෙනස් කරනවා. ඊට පස්සේ අපි නෙට්වර්ක් එකට කියනවා පුළුවන් නම් ඒක ගෙස් කරන්න කියලා. සෝ ඒ වගේ ආගියුමන්ට් එකක් තමයි තියෙන්නේ. දැන් පික්සල් ඇරේ එකක්නේ. සාමාන්‍ය ඉමේජ් එකක් කියන්නේ 2x2 පික්සල් ඇරේ එකක්. සෝ ඒගොල්ලන් පෙන්නනවා මෙන්න මේ සාම්පල් ඉමේජ් එකේ ඒගොල්ලන් zoom කරලා මේ අරන් තියනවා මේක මේ මේට්‍රික්ස් එකක් right. මේක න්‍යාසයක් මේ 2x2 කිව්වහම මේ පික්සල් මේට්‍රික්ස් එක ඒගොල්ලන් එක මැද තියෙන එක මාරු කරලා ඒගොල්ලන් නෙට්වර්ක් එකට කියනවා පුළුවන් නම් මේ මැද තියෙන එක ගෙස් කරන්න කියලා. සෝ මේක I mean සෝ මේගොල්ලන්ගේ ආගියුමන්ට් එක කියන්නේ මොකද නොයිස් කියලා අපි අදහස් කරන්නේ මේ වටේට තියෙන කම්පියුටර් නොයිස් තමයි මේ ඒ කියන්නේ ඒක දැන් ඉමේජ් එකක් ගත්තොත් ඒක එතන නොතිබිය යුතු දෙයක්. Noise is something that should not be there in the image. So ඒගොල්ලන් හිතන්නේ මේක දැන් මේ පික්චර් එකක් ගත්තොත් ඒකේ තියෙනවනේ පික්සල් වැලියුස් ටික අර නොයිස් එකෙන් වෙන්නේ ඒක නිකන් අර ඒක එතන තියෙන්න බැරි දෙයක් හැටියට තමයි ඒගොල්ලන් සලකන්නේ. So අන්නේ ඒක තමයි ඒගොල්ලන්ගේ ආගියුමන්ට්ස් ටික. So I mean ඒක මේ සිරා පේපර් එකක්. Like I said, I'm not a computer scientist. ඉතින් මම මේක ගැන මේ මහ ලොකු දෙයක් දන්නේ නැහැ. This is just my understanding. හරි. So පුළුවන් ඔයගොල්ලන් කියවලා මේට වඩා මේ අදහසක් ගන්න බලන්න. Okay ළමයි. So දැන් අපි restoration එකක් කරනවානේ deep learning පාවිච්චි කරලා. හැබැයි අපිට evaluation එකක් තියෙන්න ඕනේ. බලන්න right මේක කොච්චර දුරට සාර්ථක වුණාද කියලා අපිට මේ criteria තියෙන්න ඕනේ. So එකේ අපි කැලි දෙයකට criteria එක කරනවා. එක දෙයක් තමයි මේ අපි statics බලනවා. ඒ කියන්නේ මේ individual foci තියෙනවනේ. ඒක foci කියලා අදහස් කරන්නේ අර මේ අර දිලිසෙන මේ බෝල ටික. ඉතින් ground truth එක තියෙනවා. ඊට පස්සේ ground truth එක කොච්චර හොඳට මේ ඒ කියන්නේ denoise කරපු එක මේ ground truth එකත් එක්ක දැන් එක ළඟින් යනවද? right? මම මෙතන මේ කලින් උදාහරණෙ පෙන්නන්නම්. oops වඩා කෙලුණා. right. මෙතන පේනවද දන්නේ මෙතන මේ චූටි තිත් තියෙනවනේ. මෙතන තියෙන්නේ ඒ තියෙන තිතමද කියලා අපි මේ strict criteria එකක් දැම්මා. ඒ කියන්නේ ඒක වැඩි පික්සල් එකක්වත් එහාට මෙහාට යන්න බෑ කියලා අපි කිව්වා. මොකද අපේ samples හරිම sensitive. ඉතින් පික්සල් එකක් එහාට මෙහාට යනවා කියන්නේ ඒකේ ලොකු error එකක් තියෙනවා. so ඒක statics පැත්තෙන් අපි බලනවා මේ restoration එක හොඳයිද කියලා. ඊට පස්සේ අනිත් එක තමයි dynamics පැත්තෙන්. ඒ කියන්නේ අපි දැන් particle එක track කරනවානේ. මේක යන එහාට මෙහාට යන එක. ඊට පස්සේ බලනවා ඒකේ trajectory එකයි අර denoise කරපු එකේ trajectory එකයි අතර overlap එකක් තියෙනවා කියලා. ඒක සමානයිද? සමානම වෙන්න ඕනේ නැහැ. but at least ඒකේ අර අපි ගන්න parameters ටික එක ළඟින් යනවද? අන්න ඒ ප්‍රශ්නේ අපි අහනවා. so මේක තමයි අපි evaluation criteria එක. ඉතින් අපේ plan එක වුණේ මේ ඒ කියන්නේ මගේ පැත්තෙන් මම කරපු වැඩ වලින් මේක ඉස්සලාම අපි සින්තටික් මොඩල් එකකට දානවා. සින්තටික් මොඩල් එකක් කියන්නේ මේ වගේ මේ අපිට කම්පියුටර් මොඩල් එකක් රන් කරන්න පුළුවන් පාටිකල්ස් එහාට මෙහාට හෙලවෙන. ඒ වගේම අපි මේකට නොයිස් දාලා බලනවා මේක රෙස්ටොරේෂන් එක හොඳයිද කියලා. මම ඒක මේ වීඩියෝස් ටික පස්සේ වෙනන්නම්. අනිත් එක තමයි රියල් data. so මේක තමයි අපි ඇත්ත මේ මයික්‍රොස්කෝප් එකෙන් ගත්ත data. මේ අර න්‍යෂ්ටියේ මම කිව්වා වගේ අර ක්‍රොමටින් එක චලනය වෙනවා. so මේක ඊට පස්සේ අපි බැලුවා right අපිට පුළුවන් ද තව මේ මීට වඩා 10 milliseconds මේ අඩු exposure time එක data recover කරන්න පුළුවන්ද කියලා. මේක මොකුත් පේන්නේ නැහනේ. so
මෙන්න මේ වගේ විදිහකට තමයි අපි try කරේ මේ restoration පැත්තෙන්. තේරෙනවද දන්නේ නැහැ මේ 50 millisecond එක සාමාන්‍ය ටිකක් ලේසි වෙන්න ඕනේ. මොකද ඒක ටිකක් හොඳ quality එකක්. මේක restore කරන එක මහ ලොකු දෙයක් වෙන්න බෑ. නමුත් 10 milliseconds එක නම් මාර අමාරු කියලා ඕගලන්ට තේරෙනවා ඇති. so අපි බලමු කොහොමද මේක වෙන්නේ කියලා. so එච්චරයි මේ වීඩියෝ එකට එච්චරයි. මම නිකම් deep learning methods ටික පැහැදිලි කරා. ඊළඟ වීඩියෝ එකේදී මම මගේ results එකයි ඒකේ discussion එකයි share කරන්නම්. so then you can get a better understanding, right? so බොහොම ස්තුතියි බැලුවට. ඊළඟ වීඩියෝ එකේදී ආයෙමත් හමු වෙමු. ආයුබෝවන්.